ආයුබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම ඔයගලන්ට ඉතාමත් වටිනා වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයගොල්ලොත් එක්ක නිවසේදී පහසෙන්ම අයිස්ක්‍රීම් හදන්න තමයි යන්නේ. එහෙනම් අපි බලමු මේ අයිස්ක්‍රීම් එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. මේ අයිස්ක්‍රීම් එක හදාගන්න ගන්න ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම කලින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න ඒක. chocolate biscuit ඕනම જાතියේ chocolate biscuit එකක් ගන්න පුළුවන්. මම milkmaid තරම් තියෙනවා, whipping cream, vanilla. මේ ද්‍රව්‍ය ටික තමයි ඕන කරන්නේ අපිට අයිස්ක්‍රීම් එක හදන්න. එහෙනම් අපි බලමු මේ අයිස්ක්‍රීම් එක හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ ආකාරයට තමයි අපේ අයිස්ක්‍රීම් එක හදාගත්තාම තියෙන්නේ. හරිම රසවත් මේ අයිස්ක්‍රීම් එක. ඔයගොල්ලෝ මේ වගේ රසවත් අයිස්ක්‍රීම් එකක් හදන්න, හදලා රස බලන්න. ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න. එහෙනම් මේ වගේ රසවත් වටිනා වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.